හරි පුතේ ආයුබෝවන්. අපි කලින් වීඩියෝ එකේ කතා කරා ආර්ථික විද්‍යාව හැඳින්වීම කියන පළවෙනි පාඩම යටතේ ආර්ථික විද්‍යාව සමාජ විද්‍යාවක් කියන තැනට එනකන් අපි කතා කරා. තියෙන විෂයන් විද්‍යා විෂයන් ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි පුතේ සමාජ විද්‍යාව. සමාජ විද්‍යා විෂයන් අනිත් එක තමයි පුතේ සුද්ධ නැත්තම් ස්වභාවික විද්‍යා විෂයන්. පුතේ මුලින්ම අපි කතා කරමු සුද්ධ විද්‍යා විෂයක් නැත්තම් ස්වභාවික විද්‍යා විෂයක් කියලා කියන්නේ මොකක්ද කියලා. පුතේ මේ ඕනිම විෂයක් නිර්මාණය වෙලා තියෙන්නේ එහි පවතින න්‍යාය හා මූලධර්ම අනුව. පුතේ මේ න්‍යාය හා මූලධර්ම විද්‍යාගාරයක් තුල පරීක්ෂණයට ලක් කරලා නිරීක්ෂණය කරලා නිගමන කරා එළඹෙන්න පුළුවන් විද්‍යා විෂයන් තමයි පුතේ ස්වභාවික විද්‍යා විෂයන් කියලා කියන්නේ. පුතේ ඒතකොට මොකද්ද ස්වභාවික විද්‍යා විෂයක් කියලා කියන්නේ? න්‍යාය සහ මූලධර්ම විද්‍යාගාරයක් තුල පර්යේක්ෂණ කර නිරීක්ෂණය කර නිගමන කරා එළඹිය හැකි විද්‍යා විෂයන්. පුතේ එතකොට ස්වභාවික විද්‍යා විෂයක් කියලා කියන්නේ ඒ වගේ තියෙන න්‍යාය සහ මූලධර්ම විද්‍යාගාරයක් තුල පරීක්ෂණයට ලක් කරලා නිරීක්ෂණය කරලා නිගමන කරා එළඹෙන්න පුළුවන් ඒවා තමයි පුතේ එතකොට ස්වභාවික විද්‍යාවක් කියලා කියන්නේ. ස්වභාවික විද්‍යාවල් වලට අපිට උදාහරණ විදිහට දෙන්න පුළුවන්. ජීව විද්‍යාව, භෞතික විද්‍යාව, රසායනික විද්‍යාව, පුතේ මෙන්න මේ කියන ඒවා අදාළ වෙන්නේ සුද්ධ විද්‍යා විෂය කියන කාණ්ඩයේ යටතට. එතකොට සුද්ධ විද්‍යා විෂයක් කියලා කියන්නේ න්‍යාය සහ මූලධර්ම විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කර නිරීක්ෂණය කර නිගමන කරා එළඹෙන්න හැකි විද්‍යා විෂයන් තමයි පුතේ එතකොට සුද්ධ විද්‍යා විෂයන් කියලා කියන්නේ. එතකොට සමාජ විද්‍යා විෂයක් කියලා කියන්නේ මොකද්ද? පුතේ මේකෙම අනිත් පැත්ත. සමාජ විද්‍යා විෂයන් කියලා කියන්නේ ඒ වගේ තියෙන න්‍යාය සහ මූලධර්ම විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කරලා නිරීක්ෂණය කරලා නිගමන කරා එළඹෙන්න බැරි විද්‍යා විෂයන් තමයි පුතේ එතකොට සමාජ විද්‍යා විෂයන් කියලා කියන්නේ. පුතේ එතකොට සමාජ විද්‍යා විෂයන් කියලා කියන්නේ න්‍යාය හා මූලධර්ම විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කර නිරීක්ෂණය කර නිගමන කරා එළඹිය නොහැකි විද්‍යා විෂයන්. එතකොට පුතේ සමාජ විද්‍යා විෂයන් කියලා කියන්නේ න්‍යාය සහ මූලධර්ම විද්‍යාගාරය තුල පරීක්ෂණයට ලක් කරලා නිගමන කරා එළඹෙන්න බැරි විද්‍යා විෂයන් තමයි පුතේ එතකොට සමාජ විද්‍යා විෂයන් කියලා කියන්නේ. සමාජ විද්‍යා විෂයන් වලට අපිට උදාහරණ විදිහට පෙන්වන්න පුළුවන්. දේශපාලන විද්‍යාව, භූගෝල විද්‍යාව, කලින් අපි ඉගෙන ගත්ත ආර්ථික විද්‍යාව අයිති වෙන්නේ සමාජ විද්‍යා විෂය කාණ්ඩයට. පුතේ මේ සමාජ විද්‍යා විෂයන් විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කරන්න බැරි නම් අපි කොහොමද මේක ගැන තොරතුරු හොයන්නේ? පුතේ සමාජ විද්‍යා විෂයන් හැදෑරීමට නම් අපි යන්න ඕන සමාජයට.
කොහෙටද සමාජයෙන් තමා පුතේ අපි තොරතුරු රැස් කරගෙන සමාජ විද්‍යා විෂයන් අධ්‍යයනය කරන්නේ. සමාජ විද්‍යා විෂයන් අධ්‍යයනය කරන්නේ සමාජයෙන් තොරතුරු අරගෙන. එතකොට පුතේ විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කරන්න බැරි නිසා මේවා අධ්‍යයනය කිරීමට සමාජයට ආ යුතුය. පුතේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ සමාජ විද්‍යා විෂයක් කියලා අපි කිව්වා. එතකොට ආර්ථික විද්‍යාව හදාරන්න අපි යන්න ඕන සමාජයට. පුතේ ආර්ථික විද්‍යාව තුළ අපි ඉගෙන ගන්නේ මිනිසුන්ගේ ආර්ථිකමය හැසිරීම. පුතේ ආර්ථිකමය හැසිරීම අපි බලන්න නම් යන්න ඕන සමාජයට. එතකොට ආර්ථික විද්‍යාව කියලා කියන්නේ සමාජ විද්‍යාව. පුතේ එතකොට අපිට මේ දෙක තමයි විද්‍යා විෂයන් වර්ග දෙකක් තියෙනවා. සමාජ විද්‍යාව හා ස්වභාවික විද්‍යාව. මේ දෙක තමයි පුතේ අපිට මේ යටතේ කතා කරන්න තියෙන්නේ. හරි පුතේ ඊළඟට බලමු අපි ස්වභාවික විද්‍යාවන්ගෙන් ආර්ථික විද්‍යාව වෙනස් වෙන්නේ කොහොමද කියලා අපි බලමු ඊළඟට. එතකොට පුතේ අපි මේ පැත්තට ගමු ස්වභාවික විද්‍යාව. ස්වභාවික විද්‍යාව මේ පැත්තට ගමු ආර්ථික විද්‍යාව. පුතේ ස්වභාවික විද්‍යාව තුල තියෙන න්‍යාය සහ මූලධර්ම අපිට ආර්ථික විද්‍යාව වගේ සමාජයට ගිහිල්ලා අධ්‍යයනය කරන්න ඕනේ නැහැ. ස්වභාවික විද්‍යාව තුල තියෙන න්‍යාය සහ මූලධර්ම අපිට විද්‍යාගාරයක් තුල පරීක්ෂණය කරලා නිරීක්ෂණය කරලා නිගමන කරා එළඹිලා තමයි පුතේ මේවා අධ්‍යයනය කරන්නේ. හැබැයි ආර්ථික විද්‍යාව අධ්‍යයනය කරන්න නම් සමාජයට යා යුතුයි. එතකොට පුතේ මේ දෙකේ එක වෙනස්කමක් තමයි ඒක. න්‍යාය හා මූලධර්ම අධ්‍යයනය සඳහා විද්‍යාගාරයක් තුල පරීක්ෂණ කර නිගමන කරා එළඹිය හැක. න්‍යාය හා මූලධර්ම අධ්‍යයනය සඳහා විද්‍යාගාරයක් තුළ පරීක්ෂණය කර නිරීක්ෂණය කර නිගමන කරා එළඹෙන්න පුළුවන්. හැබැයි ආර්ථික විද්‍යාව තුළ ඒ විදිහට කරන්න බෑ. ආර්ථික විද්‍යාව තුළ න්‍යාය හා මූලධර්ම අධ්‍යයනය සඳහා සමාජයට යා යුතුය. ඒ තමා පුතේ එක වෙනස්කමක් මේ දෙකේ. පුතේ ඊළඟට අපිට ගන්න පුළුවන් පුතේ ස්වභාවික විද්‍යාවන් වල මිනිස් හැසිරීම අධ්‍යයනය කරන්නේ නැහැ. එතකොට ස්වභාවික විද්‍යාවන් තුළ මිනිස් හැසිරීම අධ්‍යයනය නොකරයි. පුතේ ඒත් ආර්ථික විද්‍යාව තුළ මිනිසුන්ගේ ආර්ථිකමය හැසිරීම අධ්‍යයනය කරනවා. පුතේ ආර්ථික විද්‍යාව තුළ මිනිසුන්ගේ ආර්ථිකමය හැසිරීම අධ්‍යයනය කරයි. පුතේ ඊළඟට තියෙන වෙනස්කම තමයි ඒක. තව වෙනස්කමක් විදිහට අපිට පෙන්වන්න පුළුවන් පුතේ ස්වභාවික විද්‍යාව තුළ තියෙන න්‍යාය සහ මූලධර්ම පුතේ පරිසරය, කාලය, දේශගුණය වැනි සාධක මත සංවේදී නොවන බැවින් දැඩි ස්වරූපයේ නිගමන කරා එළඹෙන්න පුළුවන්. මොකද්ද මේ ස්වභාවික විද්‍යාව තුළ තියෙන න්‍යාය හා මූලධර්ම කාලය, දේශගුණය, පරිසරය
පරිසරය මත සංවේදී නොවන බැවින් දැඩි ස්වරූපයේ නිගමන කරා එළඹිය හැක. පුතේ එතකොට මේ ස්වභාවික විද්‍යාවන් වල තියෙන න්‍යාය සහ මූලධර්ම පරිසරය කාලය දේශගුණයේ මත සංවේදී නොවන නිසා දැඩි ස්වරූපයේ නිගමන කරා අපිට එළඹෙන්න පුළුවන්. හැබැයි පුතේ ආර්ථික විද්‍යාවෙන් තියෙන න්‍යාය සහ මූලධර්ම කාලය පරිසරය දේශගුණය සමාජය වැනි සාධක මත සංවේදී වෙන නිසා පුතේ අපිට දැඩි ස්වරූපයේ නිගමන වලට එන්න බෑ. ඒ වගේ තියෙන ඒවා සමාජයෙන් සමාජයට වෙනස් වෙනවා, පරිසරයෙන් පරිසරයට වෙනස් වෙනවා, දේශගුණයෙන් දේශගුණයට වෙනස් වෙනවා. ඒ න්‍යාය සහ මූලධර්ම. ඒක නිසා පුතේ දැඩි ස්වරූපයේ නිගමන වලට අපිට එළඹෙන්න බෑ. මේ තමයි පුතේ ආර්ථික විද්‍යාව හා ස්වභාවික විද්‍යාව අතර පවතින වෙනස්කම් ගැන කතා කරොත් අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ ටික තමයි. හරි පුතේ ඊළඟට අපි බලමු ආර්ථික හැසිරීමක් කියන්නේ මොකක්ද කියලා. ආර්ථික හැසිරීම. පුතේ ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ ආර්ථිකයක් තුළ පවතින සීමිත සම්පත් ප්‍රමාණය උපයෝගී කරගෙන මිනිසුන්ගේ තියෙන පුතේ විවිධ අවශ්‍යතා හා උවමනා ඒවා ඉෂ්ට කරගන්න සිදු කරන ක්‍රියාකාරකම් හා හැසිරීම තමයි පුතේ ආර්ථික හැසිරීම කියලා කියන්නේ. එතකොට ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ ආර්ථිකයක් තුළ පවතින සීමිත සම්පත් ප්‍රමාණය මිනිසුන්ගේ අවශ්‍යතා හා උවමනා ඉෂ්ට කර ගැනීම සඳහා මිනිසුන් සිදු කරනු ලබන ක්‍රියාකාරකම් හා හැසිරීම තමයි පුතේ ආර්ථික හැසිරීම කියලා කියන්නේ. එතකොට ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ ආර්ථිකයක් සතුව පවතින සීමිත සම්පත් මිනිසුන්ගේ අසීමිත උවමනා සහ අවශ්‍යතා සපුරා ගැනීම සඳහා සිදු කරනු ලබන ක්‍රියාකාරකම් හා හැසිරීම තමා පුතේ ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ. පුතේ එතකොට ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ ආර්ථිකයක් තුළ පවතින සීමිත සම්පත් මිනිසුන් තුළ පවතින අසීමිත උවමනා හා අවශ්‍යතා ඉෂ්ට කර ගැනීම සඳහා ඔවුන් සිදු කරන ලබන ක්‍රියාකාරකම් හා හැසිරීම තමා පුතේ ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ. පුතේ ආර්ථික හැසිරීම අපිට ප්‍රධාන වශයෙන් පෙන්වන්න පුළුවන් ආකාර තුනක් තියෙනවා. එකක් තමයි පුතේ නිෂ්පාදනය. අනික තමයි බෙදා හැරීම. අනිත් එක තමයි පුතේ පරිභෝජනය. පුතේ මෙන්න මේ කියන ක්‍රියාකාරකම් ආර්ථික හැසිරීම වලට තමයි පුතේ අයත් වෙන්නේ. මිනිස්සු නිෂ්පාදනය, බෙදා හැරීම, පරිභෝජනය කරන කියන ක්‍රියාකාරකම් හා හැසිරීම තමයි පුතේ ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ. එතකොට පුතේ ආර්ථික හැසිරීමක් කියලා කියන්නේ මොකක්ද කියලා අහුවොත් ඔයාලට ලියන්න තියෙන්නේ මෙන්න මේ ටික තමයි. හරි පුතේ අපි ඊළඟට බලමු ආර්ථික විද්‍යාව පිළිබඳ පුතේ නිර්වචන විවිධ පුද්ගලයන් විවිධ දාර්ශනික විවිධ ආර්ථික විද්‍යාඥයන් විවිධ විදිහට නිර්වචනය කරලා තියෙනවා පුතේ ආර්ථික විද්‍යාව. මේක නිසා ආර්ථික විද්‍යාවට නිශ්චිත නිර්වචනයක් නැති නිසා අපි පොදු නිර්වචනයක් පුතේ හදාගමු. ආර්ථික විද්‍යාවට පොදු නිර්වචනයක්.
පුතේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ ආර්ථිකය සතුව පවතින සීමිත සම්පත් මිනිසුන්ගේ අසීමිත වුවමනාවන් සපුරා ගැනීම සඳහා බෙදා වෙන් කරනු ලබන්නේ කෙසේද කියලා අධ්‍යයනය කරන විද්‍යා විෂය තමයි පුතේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට පුතේ ආර්ථිකයක මිනිස්සු ඉන්නවා. මිනිස්සුන්ට විවිධ අවශ්‍යතා තියෙනවා. ඒ හැම අවශ්‍යතාවක්ම ඉෂ්ට කරගන්න ආර්ථිකයක් තුල පවතින සම්පත් වලින් බෑ. ආර්ථිකය සතුව පවතින්නේ සීමිත සම්පත් ප්‍රමාණයක්. ඒක නිසා ඒ සීමිත සම්පත් ප්‍රමාණයෙන් සියලුම මිනිස්සු වමනා සපුරා ගන්න බැරි නිසා මේ අවශ්‍යතා හා වමනා සපුරා ගන්න කොහොමද ආර්ථිකය සතුව පවතින සීමිත සම්පත් බෙදා වෙන් කරන්නේ කියලා හදාරනු ලබන විද්‍යාව තමයි පුතේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මොකද්ද? ආර්ථිකයක් සතුව පවතින සීමිත සම්පත් ප්‍රමාණයෙන් අසීමිත මිනිස් උවමනා සපුරා ගැනීම සඳහා බෙදා වෙන් කරනු ලබන්නේ කෙසේදැයි හදාරන විද්‍යාව තමා පුතේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට පුතේ ආර්ථික විද්‍යාවට අපි පොදු නිර්වචනයකුත් හරි දැන් හදාගත්තා. ඊළඟට අපි බලමු පුතේ ආර්ථික විද්‍යාවේ තියෙන ප්‍රයෝජන මොනවාද කියලා. ඊළඟට අපි කතා කරමු ආර්ථික විද්‍යාවේ තියෙන ප්‍රයෝජන. පුතේ ආර්ථික විද්‍යාවේ ප්‍රයෝජන ගොඩක් තියෙනවා. එකක් තමයි පුතේ රාජ්‍ය පරිපාලනයේදී ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. රාජ්‍ය පරිපාලනයේදී පුතේ ආර්ථික විද්‍යාව අනිවාර්යෙන් වැදගත් වෙනවා. එතකොට පුතේ දැන් රාජ්‍ය පරිපාලනයේ සේවා නියුක්තිය කොච්චර තියනවද? උද්දමනය, අවදමනය මේවා ගැන දැනගන්න නම් පුතේ ආර්ථික විද්‍යාව අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. එතකොට ඊළඟට තමයි පුතේ ඡන්දදායකයෙකුට නිවැරදිව තම ඡන්දය භාවිත කිරීම සඳහා ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. එතකොට පුතේ ඡන්දදායකයෙකුට නිවැරදි ලෙස තම ඡන්දය භාවිත කිරීමට වැදගත් වේ. ඡන්දදායකයෙකුට තම ඡන්දය නිවැරදි ලෙස භාවිත කිරීමට පුතේ ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. විවිධ පක්ෂ වලින් විවිධ ප්‍රතිපත්ති ගේනවා. මේ වගේ තියෙන සාධනීය තත්ත්ව හඳුනා ගන්න පුතේ ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. එතකොට පුතේ ඊළඟට තමා රාජ්‍ය ප්‍රතිපත්ති සකස් කිරීමේදී වැදගත් වෙනවා. රාජ්‍ය ප්‍රතිපත්ති සැකසීමේදී ආර්ථික විද්‍යාව අනිවාර්යෙන් වැදගත් වෙනවා. තව එකක් තමා පුතේ පාසල් ළමුන්ට තාර්කිකව තීරණ ගැනීමට පුතේ පාසල් ළමුන්ට තාර්කිකව තීරණ ගැනීමට පුතේ ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා.
පාසල් ළමුන්ට තාර්කිකව තීරණ ගැනීමට ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. තව එකක් තමයි පුතේ විශේෂයෙන්ම ඉහළ වැටුපක් සහිත රැකියාවකට යාම සඳහාද ආර්ථික විද්‍යාව වැදගත් වෙනවා. ඉහළ වැටුපක් සහිත රැකියාවකට බැංකුවකට බැංකු මැනේජර් පුතේ ඔයාලට යන්න පුළුවන් ඉහළම ස්ථානය තමයි මහ බැංකුව. මහ බැංකුවකට යන්නත් ආර්ථික විද්‍යාව අධ්‍යයනය කිරීම වැදගත් වෙනවා. පුතේ ඉහළ වැටුපක් සහිත රැකියාවක් ලබන්න එතකොට ආර්ථික විද්‍යාව අනිවාර්යෙන් වැදගත් වෙනවා. එතකොට තමයි පුතේ ආයි ළඟට අපිට කියන්න පුළුවන් නිෂ්පාදනය, පරිභෝජනය, ආයෝජනය සඳහා තීරණ ලබා ගැනීමට වැදගත් වෙනවා. පුතේ ආර්ථික විද්‍යාවේ ප්‍රයෝජන මොනවාද කියලා අහුවොත් එතකොට අපි ලියන්න ඕන මෙන්න මේ ලියුම. රාජ්‍ය පරිපාලනයේදී වැදගත් වෙනවා. ඡන්දදායකයෙකු වශයෙන් නිවැරදි ලෙස ඡන්දය භාවිත කිරීමේදී වැදගත් වෙනවා. රාජ්‍ය ප්‍රතිපත්ති සකස් කිරීමේදී වැදගත් වෙනවා. පාසල් ළමුන්ට තාර්කිකව තීරණ ගැනීමේදී වැදගත් වෙනවා. ඉහළ වැටුපක් සහිත රැකියාවකට යන්න වැදගත් වෙනවා. නිෂ්පාදනයේ පරිභෝජනයේ ආයෝජනය සඳහා තීරණ ගන්න වැදගත් වෙනවා. පුතේ මෙන්න මේ ප්‍රයෝජන ආර්ථික විද්‍යාව හැදෑරීම තුළින් ලබා ගන්න පුළුවන්. හරි පුතේ අපි ආර්ථික විද්‍යාවේ ප්‍රයෝජන ගැන කතා කරා. අපි ඊළඟට බලමු පුතේ ආර්ථික විද්‍යාව ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. එකක් තමා සූක්ෂම ආර්ථික විද්‍යාව, අනික තමා සාර්ව ආර්ථික විද්‍යාව. පුතේ අපි මෙන්න මේ දෙක ගැන ඊළඟට බලමු. ආර්ථික විද්‍යාව ප්‍රධාන කොටස් දෙකයි. එකක් තමා සූක්ෂම ආර්ථික විද්‍යාව, අනිත් එක තමා සාර්ව ආර්ථික විද්‍යාව. පුතේ සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මොකක්ද? පුතේ සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ ආර්ථික පද්ධතියක් තුල සිටින කුටුම්බ, ව්‍යාපාර ආයතන, ආණ්ඩුව වැනි එක් ඒකක හා කුඩා ආර්ථික විචල්‍යයන් වෙන්වෙන් වශයෙන් ගෙනල්ලා ඒව ගැඹුරින් අධ්‍යයනය කරන එක තමයි පුතේ සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට එතනදි වෙන්නේ කුඩා කොටස් වෙන ගෙනල් අරගෙන අපි අධ්‍යයනය කරන එක. එතකොට පුතේ අපි ඒකට නිර්වචනය ලියමු. ආර්ථික පද්ධතියක් තුල සිටින කුටුම්බ, ව්‍යාපාර ආයතන, ආණ්ඩුව වැනි එක් ආර්ථික පද්ධතියක් තුළ සිටින කුටුම්බ, ව්‍යාපාර ආයතන, ආණ්ඩුව වැනි එක් ඒකක හා කුඩා ආර්ථික විචල්‍යයන් වෙන්වෙන් වශයෙන් ගෙන ගැඹුරින් අධ්‍යයනය කිරීම. පුතේ එතකොට සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ ආර්ථික පද්ධතියක් තුළ සිටින කුටුම්බ, ව්‍යාපාර ආයතන, ආණ්ඩුව වැනි එක් ආර්ථික ඒකක හා කුඩා ආර්ථික විචල්‍යයන් වෙන්වෙන් වශයෙන් ගෙන ඉතා ගැඹුරින් අධ්‍යයනය කිරීම තමයි පුතේ සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට සූක්ෂම ආර්ථික විද්‍යාවට අපි කතා කරනවා හිගකම, තේරීම, ආවස්තික පිරිවැය,
භාණ්ඩයක ඉල්ලුම සැපයුම. භාණ්ඩයක මිල තීරණය වන ආකාරය. මෙන්න මේ කියන කාරණා පුතා අපි කතා කරන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාව යටතේ. මොනවාද? හිඟකම තේරීම ආවස්තික පිරිවැය, භාණ්ඩයක මිල තීරණය වන ආකාරය, භාණ්ඩයක ඉල්ලුම සැපයුම. මෙන්න මේ කියන කාරණා අපි කතා කරන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාව යටතේ. එතකොට පුතේ සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මොකක්ද? පුතේ සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ ආර්ථික පද්ධතියක් සමස්තයක් වශයෙන් ගෙන අධ්‍යයනය කිරීම තමයි පුතේ සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. මොකද්ද සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ? සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ ආර්ථික පද්ධතියක් සමස්තයක් වශයෙන්ගෙන ලෙසගෙන එහි ව්‍යුහය හා සාධනය ඉතා කැබුරින් අධ්‍යයනය කිරීම. එතකොට පුතේ සූක්ෂම ආර්ථික විද්‍යාවේදී වෙන්නේ එක් එකක වෙනම ගෙනල්ලා ඒවා ගැඹුරින් අධ්‍යයනය කරන එක. හැබැයි පුතේ සාර්ව ආර්ථික විද්‍යාව කරන්නේ ආර්ථික පද්ධතිය සමස්තයක් වශයෙන්ගෙන ඒකේ ව්‍යුහය හා සාධනය පිළිබඳ ගැඹුරින් අධ්‍යයනය කරන. පුතේ මේ සාර්ව ආර්ථික විද්‍යාව යටතේ කතා කරනවා අපි උද්ධමනය, අවදමනය, සමස්ත නිමවුම, නැත්නම් දල දේශීය නිෂ්පාදිතය, සේවා නියුක්තිය. මෙන්න මේ කියන කාරණා පුතේ අපි සාර්ව ආර්ථික විද්‍යාව යටතේ කතා කරනවා. එතකොට විද්‍යාව ආර්ථික විද්‍යාව ප්‍රධාන කොටස් දෙකයි. සූක්ෂම ආර්ථික විද්‍යාව හා සාර්ව ආර්ථික විද්‍යාව. සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ පුතේ කොටස් වෙනම අරගෙන ඒවා ගැඹුරින් අධ්‍යයනය කරන එක. හැබැයි සාර්ව ආර්ථික විද්‍යාව කියන්නේ සමස්තයක් වශයෙන් අධ්‍යයනය කරනවා. එතකොට පුතේ මෙතන අපි කතා කරා කුටුම්බ කියලා එකක්. කුටුම්බයක් කියලා කියන්නේ මොකද්ද? කුටුම්බයක් කියලා කියන්නේ පුතේ අපි සාමාන්‍යව නිවසක් පවුලකට තමයි පුතේ ආර්ථික විද්‍යාවේදී කුටුම්බයක් කියලා කියන්නේ. පවුලක් තුල සිටින මිනිසුන්ට කුටුම්බයක් කියලා කියන්නේ නිවසක්. නිවසට තමයි පුතේ ආර්ථික විද්‍යාවේ කුටුම්බයක් කියලා හඳුන්වන්නේ. පුතේ අපි ආර්ථික විද්‍යාවේ දැන් කතා කරා සූක්ෂම ආර්ථික විද්‍යාව හා සාර්ව ආර්ථික විද්‍යාව කියන එක තැනට එනකම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඊටු ටික කතා කරමු. හරි පුතේ එහෙනම් ආයුබෝවන්. ඔයාලට වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි පුතේ එහෙනම් අද නවත්